Boys and girls, welcome to Kapya School. In this lesson, we're gonna learn how to say how are you or how are you. In the previous lesson, we discussed how to use quick greetings like hi, hello, and hey. If you haven't watched that video, please do so by clicking a link up here, or you can find the link down in the description. So what can we say after the initial greeting? Usually we can say, how are you? For example, you see someone that you know coming up and you say, hello, how are you? Now this is a very basic expression and we already know how to use it. But in this lesson, I want to focus on the response. What do you say when someone says, how are you? The usual practice is to say, especially in Sri Lanka, just to say, fine. මේක පට්ට කැතයි. දැන් how are you එහෙම නැත්නම් how are you කියන එක අපි දන්නවා already use කරන තැන use කරන විදිය. සාමාන්‍ය මේක meaning එක කොහොමද කියන එක. දැන් කවුරු හරි කෙනෙක් how are you කියලා අහද්දී අපි usually අපි පුරුදු වෙලා තියෙන්නේ fine කියලා නවත්තන්න. මේක වැරදි ඒ වගේම පට්ට කැතයි. So then what would be the more appropriate way to respond? Good thanks. Good thanks. දැන් fine කියන expression එකේ අවුල තියෙන මේක ටිකක් old fashion. මේක පරණ English වල තමයි ගොඩක්ම මේ විදිහට use කරේ. ඒ වගේම මේකේ meaning එක සමහර වෙලාවට වෙනස් වෙන්න පුළුවන්. ඒකින්ද මම කැමති නෑ මේක fine කියලා කියනවාට ඒ වගේම ඒකේ ගොඩක්ම තේරුම අපි traditionally මේක ඉගෙන ගත්තු කෙනෙක් කියන එක තමයි අනික් කෙනාට එන්නේ feel එක. Like if you are someone that using English day to day, you wouldn't actually use that expression. You would say, I'm good, thanks. Right? මම හොඳින් ඉන්නවා. ඒ වගේම thanks. එහෙම නැත්නම් thank you කියන එක අපිට use කරන්න පුළුවන්. use කළ යුතුයි. මොකද ඒක western world එකේ විශේෂයෙන්ම ඕස්ට්‍රේලියාව වගේ රටවල අපි ගොඩක් ඒක use කරනවා. මොකද හේතුව අපි thank you please කියන වචන වලට බොහොම මේ western world එකේ බොහොම ඒක embed වෙලා තියෙන්නේ language එකේ everyday conversations වල. but මේක අපිට ලංකාවේ ඉන්නකොට මේක සෑහෙන අමාරුයි. මොකද හේතුව අපි ලංකාවේ එහෙම පුරුදු වෙලා නැහැනේ. කවුරු හරි කොහොමද කියලා අපුවම අපි කියන්නේ නැහැනේ. මම හොඳින් ඉන්නවා බොහොම ස්තුතියි ඇහුවට කියලා. එහෙම කිව්වොත් එහෙම හිතන්නේ මේ මූ දේව හන්දර බීලා කියලා. නේ? yeah. So ඒකින්ද මේක ටිකක් අපේ මේක practice එකට ගන්න ටිකක් අමාරුයි. but අපි මේක පොඩ්ඩක් ඔලුවට දාගන්න try කරමු. If someone asks you from now on, හරිද? අදින් ඉඳලා if someone asks you, how are you? And what would you say? මොකද කියන්නේ? Sorry? Good, thanks. Right? දැන් ඔක මේ කෑ ගහලා මේ හොඳ සද්දෙන් කියන්න පුළුවන් නම් හොඳයි මේ වෙලාවේ මාත් එක්කම. එහෙම නැත්නම් හිතින් හරි කමන්නේ පොඩ්ඩක් mental note එකක්. mental note එකක් කිව්වේ පොඩි හිතේ note එකක් දාගන්න how are you කියලා කවුරු හරි ආපම අපි කියන්නේ good thanks. ඒක තමයි basic expression එක අපිට කියන්න පුළුවන්. ඒකේ තේරුම හොඳයි කියන එක. right? but අපි එතනින් විතරක් නවත්තන්න හොඳ නැහැ. මේක අපේ mood එක express කරන්න තව ලස්සන expressions තියෙනවා. I'm fantastic. Thank you. I'm excellent. Really good, thanks. Right? ඒ වගේ ගොඩක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. අපි සෑහෙන හොඳින් ඉන්නේ කියන එක අනික් එක්කනට කියන්නේ. දැන් විශේෂයෙන් ලංකාවේ අපි ගොඩක් පුරුදු වෙලා තියෙන ලංකාවේ සිංහල භාෂාවේ කවුරු හරි කොහොමද කියලා ආපුවම අපි මොකද්ද usually කියන්නේ? හොඳයි කියනවා. shape මචං. අවුලක් නැහැ. කියලානේ අපි කියන්නේ. right? මේක අපි දන්නේම නැහැ. අපි මේක වැරදි කියලා අපි හිතන්නේ නැහැ. නමුත් මේකේ තියෙන ලොකුම අවුල මොකක්ද? ලොකුම අවුල අපි ඇත්තට මේ වීඩියෝ එකේ අන්තිමට ගොඩක් expand කරලා කතා කරමු.
but මේක ලොකු මවුල අපි මේ ලයිෆ් එක අපි ඔහේ ගෙවනවා එහෙම නැත්නම් අපි යන්තම් ගැට ගහගෙන යනවා කියන එක තමයි අනික් එක්කෙනාට කියන්නේ. But more importantly, that's what we say to ourselves. And that's not very good. Right? ඒක මේක දැන් මම මේ කියන එක මේ වීඩියෝ එක අන්තිමට අපි පොඩ්ඩක් expand කරලා කතා කරද්දී ඔයාලට තේරෙයි. Right? මොකද අපි conversation එකක් කරද්දී විශේෂයෙන් දැන් හිතන්නකෝ you going for an interview or you going for a very important meeting and someone asks you, the first thing that someone would ask is, how are you? And if you just say, Shape, I'm okay. Kila kiwa, that's not a very good impression. You should train yourself to say, I'm very good, thank you. I'm fantastic. I'm feeling amazing. How about yourself? Right? මෙන්න මේ response එක තමයි very important මේ lesson එකේ මට ගොඩක්ම press කරන්න ඕනේ. මොකද අපි හැමෝම දන්නවා how you කියන එක, how are you කියලා අහන්න. but අපි දන්නේ ඒකට උත්තර දෙන්න හරියට. Right? Okay, let's do a quick recap. So, you know how to say hi, hello, and hey, right? And now, what do you say after? How are you? Hello, how are you? And what's the response? Good, thanks. I'm fantastic. What about yourself? ඒකේ ඔයාට කොහොමද? මට දැන් හොඳයි. ඔයාට කොහොමද? මේකත් මං හිතන්නේ ලංකාවේ අපි usually අපි එහෙම කතා කරන්නේ නැහැ නේද? කවුරු හරි ඇහුවොත් ඔයාට කොහොමද කියලා අපි ෂේප් මචං ඔහෙ ඉන්නවා. එච්චරනේ අපි අනික් එක්කෙනාගෙන් අහන්නේ නැහැ ඔයාට කොහොමද කියලා. බොහොම කලාතුරකින් එක්කෝ close යාළුවෙක් නම් එහෙම නැත්තම් ඒ යාළුවා හරි කවුරු හරි කෙනා නිකන් පොඩ්ඩක් upset එකෙන් වගේ ඉන්නවනම් අපි අහන්නේ මොකද මචං සීන් එක. ඒ වගේ නහන්නේ නේ. දැන් ඔයාලට පේනවා මේ fundamentally මෙතන අවුල තියෙන අපිට මේ ඉංග්‍රීසි ටිකක් අමාරු නිකන් හිගර වෙන වගේ සීන් එකක් අපිට තියෙන්නේ culture එකේ difference එකකුත් තියෙන නිසා. Western culture and අපේ ලංකාවේ culture එකයි fundamentally there's a big difference. Obviously there's a big difference. මේ difference එක language එකේ පවා හොඳටම embed වෙලා තියෙන හින්දා තමයි අපිට එක language එකෙන් අනිත් language එකට පනිද්දි මේක පට්ට අමාරු. So it is also a very good practice to understand the Western culture. Culture එක කොහොමද Western culture එක සුද්දන්ගේ culture එක පොඩ්ඩක් අපි පොඩ්ඩ ඒක පොඩ්ඩක් තේරුම් ගන්න උත්සාහ කරොත් අපේ language එක පට්ට fast අපිට improve කරගන්න පුළුවන්. Right? මේක අපි මේ videos වල ඊළඟ lessons වල අපි slowly මේක discuss කරමු. ඉතින් ඒක දැන්ම ඒ ගැන worry වෙන්න එපා. But මේකත් අපේ පොඩි බැරි එකක් කියලා හිතන්න ඕනේ නැහැ. බැරි එකක් කියන එක තේරුම මොකක්ද? බැරි එකක් කිව්වේ බාධකයක් කියන එක. හැබැයි මේ වගේ වචන ගැන වැඩි හිතන්න එපා. මොකද ඒවා නෙගටිව් වචන. අපි මේකත් අපි ඉස්සරහට මේ වීඩියෝ එකේම තව ටිකකින් කතා කරනවා. හරිද? මේ වගේ වචන වලට වැඩි තැන දෙන්න එපා. right? right? බැරි එකක්ම නෙමෙයි. පොඩ්ඩක් අපි තේරුම් ගත්තාම මේ බැරි එක ඇත්තටම නැති වෙනවා. Right, all right. Let's summarize today's lesson. It's a very quick lesson, but it's a very important lesson. How to say good thanks. So number one, how to say how are you? How are you? How are you? කොහොමද? And remember how to respond? Good thanks. Like මම කැමතියි ඔයා කියනවා I'm fantastic. Thank you. What about yourself? Right, ඒ කියන්නේ හරි මරු. Right. Okay. දැන් මොකද අපේ favorite part එක? Life lesson එක. Right. දැන් අපි යමු පොඩ්ඩක් අර මම කලින් කතා කරපු එක fine කියන කැත කෑල්ලට. right? ඇයි මම ආසෙ නැත්තේ fine කියන එකට? මම අපි කතා කරා මේක මේ ගොඩක්ම තේරුම තියෙන්නේ shape ඔහේ ඉන්නවා කියන එක. ඔහේ ඉන්නවා කියනනේ අපි ගොඩක්ම කියන්නේ කවුරු හරි ෆෝන් එකක් මේ කෝල් එකක් දීලා අපෙන් ආපුවම අපි කොහොමද මචං? ඔහේ ඉන්නවා. අපිටම තේරෙන්නේ නැහැ අපි මොකද්ද මේ කරන්නේ කියලා. අපි මෙතන මොකද්ද අපි මේ කරන්නේ? We are doing a self-talk. මොකද්ද self-talk කියන්නේ? self-talk එකක් කියන්නේ අපිටම අපි කියාගන්න අපිටම අපි කතා කරගන්නවා කියන එක. නැත්නම් ඒ කතා අපිටම අපි කියාගන්න දේ කියන එක. දැන් සාමාන්‍යයෙන්
දැන් අපි ඔහේ ඉන්නවා කියලා අපි යාළුවට කිව්වට අපි ඇත්තටම කියාගන්නේ අපිටමයි. අපි ඔහේ ඉන්නවා කියන එකේ මෙතන ඩේන්ජර් එක, මෙතන තියෙන නෙගටිව් ෆැක්ටර් එක තමයි අපි ලයිෆ් එක ගැන ඇප්‍රීෂিয়েට් කරන්නේ නැහැ මේ කතාවේ. අපි ලයිෆ් එක එන්ජොයි කරන්නේ නැහැ. රයිට් මේක අපි හිතමු අපිට යාළුවෝ 10 දෙනෙක් හම්බ වෙනවා. අපි උදේ නැගිටලා ඔන්න වැඩට යනකොට අපිට එහාගේ දේවල් මිනිස්සු හම්බ වෙනවා. ඊට පස්සේ බස් එකේ කොන්දසර් මහත්තයා හම්බ වෙනවා. ඩ්‍රයිවර් මහත්තයා ඉන්නවා. ඔමම කඩේ මහත්තයෙක් ඉන්නවා. නෝනා කෙනෙක් ඉන්නවා. ඔමම 10 දෙනෙක් විතර හම්බ වෙනවනේ යූෂුවලි. ඒතකොට ඒ 10 දෙනාට අපි මොකද කියන්නේ? ඔහේ ඉන්නවා. ඒතර ඔයාගේ ලයිෆ් එක අන්තිමේදී කොහොමද යන්නේ? ඔහේ. මොකද that's what you say to yourself. right මේකයි මේකේ අවුල තියෙන්නේ. right මේකට අපි කියනවා negative self talk. ඒක අපි අපිටම කියාගන්න කතාව බොහොම negative. දැන් අපි වැඩට ගියාම එහෙම නැත්නම් ඉස්කෝලේ හිටම අපි මොකක් හරි මේ එක්සෑම් එකක් කරලා ඔන්න අපිට ලකුණු 20ක් හම්බ වෙනවා. right අපි ඒතර පළවෙනියටම worry වෙන්නේ නැති වෙච්ච ලකුණු 80 ගැනද එහෙම නැත්නම් අපි appreciate කරනවද ලැබිච්ච 20 marks වලට? කවදාකවත් ලැබිච්ච 20 marks ගැන හිතනවද නෑනේ. අයියෝ මෙච්චරයි මේක මෙච්චරයි මට හම්බුනේ අරුවට මෙච්චර හම්බුණා මූට මෙච්චර හම්බුණා මට ලයිෆ් එක අයියෝ ඉස්සරහට යන්න බෑ මට බෑ මම නිකමෙක් මගේ කරුමේ එතනින්ම යටන්න මේ යන්නේ. දැන් ඔයාලට පේනවා නෙගටිව් සෙල්ෆ් ටෝක් කියන්නේ මෙන්න මේක. දැන් අතන ෂේප් එකේ ඉන්න ඔහේ ඉන්නවා කියන එකත් එම්බෙඩ් වෙලා තියෙනවා මේ නෙගටිව් ටෝක් එක. අපි දන්නේම නැතුව අපිට ඒක කියා ගන්න අපිටම. මේ තියෙන ප්‍රශ්න මතිවට රටේ. right? ඉතින් ඒකින්ද තමයි මම ගොඩක්ම ආස නැත්තේ ඒක විදිහට පාවිච්චි කරනවට. ඉතින් අපි දැන් අපි ට්‍රේන් කරන්න ඕනේ කොහොමද? We should train ourselves to actually have a positive self talk. අපි ගැන අපි ලස්සනට ආදරෙන් අපිටම අපි ලව් කරන්න ඕනේ. දැන් ඔන්න ආයේ දැන් මේ වගේ කතාවක් කවුරු හරි කිව්වොත් මොකක්ද ආයේ අපි කියන්නේ? මූදේ වන්දර ආයේ බීලා. මොකද ඒ වගේම හරි පට්ට අමුතුයි අපේ සොසයිටි එකේ ලංකාවේ විශේෂයෙන් නේ. මිනිස්සෙක් තමන් විශේෂයෙන්ම දැන් අපි ආයේ කොහොමද කියන එකට ගියොත් අපි කොහොමද කියලා කවුරු හරි කිව්වොත් මගේ ජීවිතේ මචං පට්ට සුන්දරයි. පළවෙනිට කියන්නේ එක්ක බීලාද කුඩු ගහ ගංජා ගහලාද මොනවද මු ගහලා තියෙන්නේ? LSD ද මොනවද? right? මොකද අපිට එහෙම පුරුදු නැහැ සොසයිටි එකක් විදිහට පොසිටිව් විදිහට හිතන්න. right ඒකින්ද අපි මේක මේ ඇතුලේ ටැංගල් එකේ මේ ටැංගල් වෙලා ඉන්නේ මේ ගුලිය ඇතුලේ. right ඒකින්ද අපි try කරන්න ඕනේ මේකෙන් එළියට එන්න. ඉතින් මේක එළියට එන්න එකම විදිය තමයි අපි පටන් ගන්න ඕනේ අපේ ඇතුලේ ප්‍රැක්ටිස් එක. right දැන් තව example perfect example right දැන් ඔයාගේ crush එක ඉන්නවා ඔයාගේ ලව් එකේ ඉන්නවා දැන් වැඩ කරන තැන. හරිද? දැන් වැඩ කරන තැන ඕ කොහේ හරි right class එකේ හරි කොහේ හරි. දැන් එතකොට දැන් හිතමු අපි කොහොම හරි train වෙලාද කොහොම හරි මොකක් හරි මෙයාට මං hello how are you කියලා දැන් ඉගෙන ගත්තා මම මේක කියන්න ඕනේ කියලා යනවා. හොඳයි. ෆිඩම් එක කරගෙන. හරිද? ගිහිලා දැන් හිතන්නකෝ අපි කියන්න මෙහෙම යනකොටම එයා එකපාරට අපේ දිහා බලලා ෆෝන් එක අරගෙන එක්ක ටෙක්ස්ට් එක කරා හරි මොකක් හරි ෆෝන් කෝල් එකක් අරගෙන වෙන කොහේ හරි ගියා හරි මොකක් හරි අපි ඉග්නෝර් කරා කියලා. ඒතර අපි කියාගන්නේ මොකද්ද? අපේ කතාව ඇතුලේ යන ටේප් එක මොකද්ද usually? අයියෝ අරගෙන නොකිය ඉන්නයි තිබ්බේ. අයියෝ අද ඇදපු ෂර්ට් එක කැත. අයියෝ කොණ්ඩේ මං හිතුවා අයියෝ කැතට අයි මේ ස්ටයිල් එක අවුල්. අයියෝ ඇදපු ජංගි අවුල්. එහෙම නැත්නම් අයියෝ ජංගි ඇඳගෙන ආපු එක තමයි අවුල්. ගලවලා ආව නම් වැඩේ හරි සෙට් වෙනවා නිකන් කියලා. එහෙම නේද? ඒක අපි කරපු දේවල් වලට අපි කවදාවත් ක්‍රෙඩිට් එකක් දෙනවද? එහෙම නැත්නම් නොකරපු දේවල් වල හැංගිලා මේ එකතු වෙලා ඒකේ අපි ඩ්වෙල් වෙනවද? නොකරපු දේවල් ගැනනේ අපි ටේප් එක යන්නේ එදා රෑ නිින්ද යනකම් නිින්ද ගියොත් නිින්ද යනකම්ම අපේ ටේප් එක යන්න අයියෝ අරහෙම කරන් තියම මෙහෙම කරන් තියම මෙහෙම හිටන් ඉන්න තිබ්බා මෙහෙම කියන්න තිබ්බා එහෙමනේ. right? ඉතින් ඕක තමයි අපි කතා කියන්නේ negative self talk කියලා. right? ඉතින් මේක අපි avoid කරන්න try කරන්න පුළුවන් තරම්. right? ඒකම සමහරට ඔයා ඇහලා ඇති ඔයා මේ ලංකාවේ ගොඩක් කාලේ ජීවත් වෙලා තිබුණා නම් සමහරට මෛත්‍රී භාවනාව කියලා එකක් අහලා ඇති. right? ඔයා religious වෙන්න ඕනේ නැහැ. ඔයා බෞද්ධ වෙන්න ඕනේ නැහැ මේක අහලා තියෙන්නේ. right? මෛත්‍රී භාවනාවේ මොකද්ද අපි කරන්නේ?
අපි මොකද්ද කරන්නේ කියලා අපිම දන්නේ නැහැ. මොකද අපි ඒක අපි පන්සලේ අපි අහලා තියෙනවා මම නිදුක්කේ වේවා නිරෝගී වේවා එහෙම එකක් අපි කියනවා. ඒ කිව්වයි කියලා අපි ඒක deeply understand කරන් දෙක කියන්නේ නැත්තම් ඔහෙ කවුරු හරි ආමුදුරු කීප හින්දා නැත්තම් කවුරු හරි අපේ අම්මා තාත්තා කීප හින්දා කරනවද? අපි deeply understanding එකක් නැහැ. අපි ඉංග්‍රීසි වලින් මේකට කියනවා compassion meditation කියලා. නැත්නම් empathy meditation කියලා. Compassion, empathy, kindness කියන මේ තුනම එකතු වෙලා තියෙනවා මේ meditation එකේ. මේ මෛත්‍රී භාවනා කියන එකේ. ඒ කියන්නේ මොකද්ද? අපි දැන් මෙතන compassion, empathy කිව්වේ මම හිතන්නේ අනුකම්පාව. එතකොට kindness කියන්නේ කරුණා. එතකොට අපි කවදාවත් අපිට අපි කරුණා වෙලා තියෙනවා. අපිට අපි forgive කරලා තියෙනවා අපි වැරද්දක් කරොත්. ඒක නෙමෙයි අපි කරන්නේ. අපි බුලන්තර අපිටම බැනගන්න එකනේ කරන්නේ. right? ඉතින් මේ අපි දැන් මෛත්‍රී භාවනා කිව්වා මේක නිකන් මේ හිටගෙන මේ මොකද මේ කකුල් දෙක මෙහෙම තියාගෙන අත් දෙක තියාගෙන ඇස් ටික වහගෙන සිවුරක් දාගෙන එහෙම කරන්න ඕන එකක්ද? නැහැ. anyway මම මේ ඒක මාත් හරියටම දන්නේ නැහැ ඒක මේ meditation practice එක ගැන නෙමෙයි මම මේ කියන්නේ but අපි ඒ විදිහට කල්චර් එකේ කතා කර මේ topic එකක් විදිහට ඒක තිබුණාට අපි ඒක practice එකක් විදිහට අපි කරන්නේ නැහැ. right ඒ තරම් මේ කරුණා වෙන්න මේ මොකද නිරෝගී වෙන්න ඕනේ නිදුක් වෙන්න ඕනේ කියලා අපිට එහෙම හිතන්න ඕනේ නැහැ. මොකද එහෙම හිතුවත් අපිට ඒක තේරෙන්නේ නැහැ. මට නම් එහෙම ඒක ලොකුට තේරෙන්නේ නැහැ. නමුත් මට තේරෙනවා මෙන්න මේ වගේ කතාවක්. දැන් අපි exam එකකට ගියොත් අපි කොහරි ගිහිල්ලා එළිය මේ shop එකකට ගිහිල්ලා කවුරු හරි අපිට නිකන් අමුතු විදිහට අපි බැලුවොත් අපි දිහා එහෙම නැත්නම් අපි නිකන් තල්ලු කරලා දාලා කවුරු හරි ගියොත් අපිට පළවෙනියට ලොකු තරහක් එනවා. ඊට පස්සේ අපිට මොකද්ද අපි ගැන හිතෙන්නේ? අයියෝ චාටරුණා. right? ඉතින් මෙතන අපි කරුණාවක්ද අපි ගැන කරන්නේ? Is there any compassion towards us? Are we being kind to ourselves? No. දැන් අර තේරෙන්නේ. right? ඉතින් මේක මම අමාරු දෙයක් නෙමෙයි actually. right? බොහොම ලේසි දෙයක්. අච්චර හිතන්නත් ඕනේ නැහැ. meditation එකක් කියලා හිතන්න ඕනේ නැහැ. ඕවා හිතන්න ගත්තොත් එහෙම ආයෙ මොලේ මේ යනවා. right? මේ පොඩි practice එකක් නිකන් slightly couple of seconds ගන්න හැමදාම මොකක් හරි activity එකක අන්තිමට මේ ඔයාට credit එකක් දෙන්න. all right. අද පොඩක් life lesson එක ටිකක් too much කියුවා. right? it's all right. all right. So that's it for today's lesson. Let's quickly summarize what we learned so far. How are you? Right? This is what you say when you see someone for the first time. And then the response is, good thanks. I'm fantastic. What about yourself? Excellent. Right? Again. Right? And also, Kapyage English course again. Please visit gapyaschool.com. Right? You might see a link appear somewhere here, or there's a link in the description. All right, I'll see you in the next lesson.